හරි එතකොට දැන් කලින් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ කතා කරා කොහොමද ඔබ්ජෙක්ට් එකක් හදන්නේ ඒ ඔබ්ජෙක්ට් එක පාවිච්චි කරන්නේ කොහොමද සහ ඔබ්ජෙක්ට් එකක් හදලා පාවිච්චි කරන එකේ සහ ෆන්ක්ෂනල් සහ ප්‍රොසීජරල් ආකාරයට ප්‍රෝග්‍රෑම්ස් ලියන එකේ වෙනස මොනවද කියන එක. දැන් අද කතා කරන්න යන්නේ දැන් මෙතෙක් වෙලා අපි වැඩ කරේ එක ක්ලාස් එකක් එක්ක. දැන් අද කතා කරන්න යන්නේ ක්ලාසස් කිහිපයක් එක්ක. හරිද? දැන් මුලින්ම මම මොකක්ද කරලා තියෙන්නේ කියන එක ගැන කිව්වා. මේ තියෙනවා මම එක්ස්ටර්නල් ක්ලාසස් කියලා පැකේජ් Java ප්‍රොජෙක්ට් එකක් හදලා ඉවර වෙලා ඊට පස්සේ ඒකේ source folder එකේ tools කියලා මම පැකේජ් එකක් හැදුවා. හරිද? මේ source කියන folder එක ඇතුලේ තමයි tools කියන එක හැදිලා තියෙන්නේ. මේක right click කරාම මෙන්න මේ විදිහට එනවා. මෙතනින් පැකේජ් එකක්, ක්ලාස් එකක්, ඉන්ටර්ෆේස් එකක් ඔය අදාළ වශයෙන් හැම දෙයක් හදාගන්න පුළුවන්. ඒක පැකේජ් එකක් හදලා ඒ පැකේජ් එක ඇතුලේ මම තව ක්ලාසස් දෙකක් හදලා තියෙනවා NIC සහ age කියලා. හරිද? ඒක හදාගෙන ඉඳලා ඔයගොල්ලෝ දන්නවනේ මේ පැකේජ් එක ඇතුළට ක්ලික් කරලා ක්ලාස් එකක් හදුවම හරි. දැන් මේ NIC කියන ක්ලාස් එක වැළුවොත් බලන්න ඕනේ. මේ තියෙන අර මම කලින් වීඩියෝ එකේ දුන්න homework එකම තමයි බොහොම කෙටි විදිහට කරලා තියෙන්නේ. හරිද? string එකක් විදිහට object එකක් හදද්දි මේ construct එකෙන් ඇතුළට ගන්නවා. අරක නිවෙලා මේ year date වලට ගානට කඩලා දාගෙන අවසාන වශයෙන් මේ identity card එකේ තියෙන පුද්ගලයාගේ පන්දිනේ මෙන්න මේකයි කියලා එනවා. හරිද? වරුප්පම වීඩියෝ එක පෝස්ට් කරලා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියන එක බලන්න. මම දැනට මේ එකක් run කරලා පෙන්නන්නම්. main method එක දාලා අපි හදමු new object එක NIC කියන class එකේ මම A කියලා හදන්නම්. මේකේ string parameter එකක් දෙන්නම් දෙන්නම් 93යි 245යි කියලා දැන්ට ඉලක්කම් පහක් දුන්නම ඇතිනේ වැඩේට. හරි. ඊට පස්සේ මම මේ A කියන object එකෙන් get birthday කියන function එක. ඒ කියන්නේ මේ ලියලා තියෙන function එක call කරනවා. හරිද? call කරලා run කරාට පස්සේ මට answer එක එනවා person with the ID number 93245 is born in 93 දෙවෙනිදා කියලා. හරිද? ඔක දෙවෙනිදාට පුළුවන් තුන්වෙනිදා වට අපිට පුළුවන් එහාට මෙහාට නැසෙන්න පුළුවන්. හරිද? මොකද අර පෙබරවාරි 29 ප්‍රශ්න නිසා. දැන් මෙතනදී දෙන්නේ හරියටම දැන් දවස් 365ක් තිබ්බ දවස්වල විදිහ දවස් 366ක් තිබ්බ දවස්වල විදිහ වෙනස්. නමුත් ජාතික හඳුනපත් අංකයේදී ශ්‍රී ලංකාව ජාතික හඳුනපත් අංකයේදී දවස් 360කට තමයි හදලා තියෙන්නේ. මේ අඩු දවසක් තියෙන අවුරුදු වල පෙබරවාරි 29ක් තියෙනවා කියලා තමයි සලකලා හදලා තියෙන්නේ. හරි ඒක නිසා පොඩ්ඩක් එහාට මෙහාට වෙන්න පුළුවන්. හරි. ඊළඟට දැන් මේක තමයි මේ කතන්දරය. දැන් මේකම ඕකම පාවිච්චි කරලා age කියන ක්ලාස් එකේ තියෙන්නේ අර විදිහටම identity card එක දුන්නාට පස්සේ මේකෙන් අවුරුද්ද ගලවලා අරගෙන 2020 අඩු කරලා ඒ පුද්ගලයාගේ වයස හදලා දෙනවා. හරිද? මම මේකත් run කරලා බලන්න. මේක age කියලා වෙනස් වෙන්න ඕනේ. age කියලා ඉවරලා get age මේක නැති 93 ඉපදිච්ච කෙනෙක් නම් අවුරුදු වෙනකොට එයාගේ වයස අවුරුදු 27ක් වෙන්න ඕනේ. මේ විදිහට දැන් මේ තියෙන මං ගාව තියෙන tools දෙකක්. tool කියන package එක හදපු classes දෙකක්. හරිද? දැන් මේකේම නේද අපි පාවිච්චි කරලා හැදුව කියන්නේ දැන් මේ NIC කියන class එක ඇතුළෙමයි මේක පාවිච්චි කරේ. age කියන class එක ඇතුළෙමයි object එකක් හදලා මේක පාවිච්චි කරේ. දැන් ඒ වෙනුවට ළමයි අපිට ඕන පුළුවන් මේක ඇතුළෙම පාවිච්චි කරන්නේ නැතුව ඔබ්ජෙක්ට් එකක් හදලා තව ක්ලාස් එකක් හදන්නම් මම මේක යූස් කරන පුද්ගලයා යූසර් කියලා අදහසින් ඒ ක්ලාස් නේම්ස් වලට එහෙම අවශ්‍යතාවයක් නැහැ හැමෝම දාන්න ඕනේ කියලා. හරි යූසර් කියලා. දැන් මේ යූසර් කියන ක්ලාස් එක තියෙන්නේ මේ tools කියන පැකේජ් එක ඇතුළෙමයි. මේ tools කියන පැකේජ් එක ඇතුළෙමයි මේ යූසර් කියන ක්ලාස් එක තියෙන්නේ. එහෙම ක්ලාස් එකක් පැකේජ් එක ඇතුළෙම තියෙනවා නම් අනිත් ක්ලාසස්
අපි encapsulation වලදී කතා කරමු public classes නම් public or default classes නම් හරිද මේ user කියන private නෝනේ වෙන්න ඕනේ private classes නෙමෙයි නම් ඒ package එක ඇතුලේ ඒ classes access කරන්න පුළුවන් තව class එකකින් ඇවිල්ලා හරිද තව කවුරුත් හදන්නේ තව කවුරුත් පදින්නේ හරිද ඔය මොකක්ද ඒකට උදාහරණ driver කෙනෙක් නේ දැන් බස් එකක් ගත්තොත් එහෙනම් බස් එක හදන්නේ ඉන්දියාවේ පදින්නේ ලංකාවේ driver කෙනෙක් හරිද ඒක නිසා මේ concept එකට කියනවා වෙන class එකකින් ඇවිල්ලා පාවිච්චි කරන වෙන class එකකින් ඇවිල්ලා ඒක drive කරන නිසා කියනවා මේ driver class කියලා හරිද මේ user කියලා කියන්නේ driver class එක මේක Java වල තියෙන theory එකක් නෙමෙයි නමුත් අර best practice එකක් කියන්නේ මේව දැක්කම program කරන කට්ටිය දන්නවා මෙතන තියෙන flag concept එක මෙතන තියෙන get set method එකක් කියන එක program කරන කට්ටිය best practices දන්නවා මේ මොකද වෙලා තියෙන්නේ කියලා construction වලට ගියාමත් එහෙමයි constructions වලට ගියාම කණු ඒක ආකාරයෙන් ගෙවල් හදලා තියෙනවා නමුත් කණු structure එක තියෙන්නේ කොහොමද මේ වගේ basic idea එක හැමෝගෙම අතර එකයි හරිද ඒතර ඒ තුලින් ගේක plan එකක් දැන් තේරුම් ගන්න පුළුවන් හරිද දැන් ඒ අදහසත් අරගෙන මෙතනදී මම මේ user කියන class එකේ tools කියන package එකේ තියෙන user කියන class එකේ මම object එකක් හදනවා NIC කියන class එක පාවිච්චි කරලා කිසි ප්‍රශ්නයක් නැතුව හදන්න පුළුවන් හරිද මේකට දාමු අපි 97යි දාමු 576 වගේ එකක් හරි NIC දැන් name කියලා දාලා තියෙනවා මම name කියන එක මම වෙනස් කරගන්න මම B කියලා මේ විදිහට දාලා තියෙන්නේ එතකොට B කියලා අර get birthday කියන function එක දාලා call කරලා මට මේක ගන්න පුළුවන් මේ 97576 කියන පුද්ගලයාගේ උපන්දිනේ තියෙන්නේ තුන්වෙනි මාසේ 17 වෙනිදා හරි මේ විදිහටම මට ඕන පුළුවන් age කියන class එකෙනුත් C කියන object එකක් හදන්න. ඒකට මම දාන්න 94යි 567 වගේ එකක්. නිකන් දාගෙන ඉන්න නම්බර. එකේ C කියන එකෙන් get age කියන function එක මම දෙලා තිබ්බ age කියන class එකේ කරන් මට එනවා. මෙන්න මේකෙන් තියෙන උපන්දිනේ මේක මෙන්න මේ identity card number එකේ තියෙන පුද්ගලයාගේ වයස මෙන්න මෙච්චරයි කියලා. හරිද? එතකොට මේ concept එක කියන driver class concept එක කියලා විභාගයේදී ඔයාලගේ සමහරවිට මේ driver class concept එක පහුගිය අවුරුදු කිහිපෙදී ඒ විදිහට අහලා තියෙනවා. කියන්නේ concept එක ගැන අහලා නැහැ. නමුත් එක class එකක් දීලා තව class එකකින් ඒ class එකේ methods පාවිච්චි කරනවා වගේ දේවල් කරලා තියෙනවා. දැන් මේ වැඩේ කරන්න පුළුවන් පැකේජ් එකක් ඇතුලේ තියෙනවා නම් විතරයි. ඇත්තටම දැන් පැකේජ් එකක් කියන්නේ මොකද්ද? පැකේජ් එක කියන්නේ ෆෝල්ඩර් එකක්. එකම ෆෝල්ඩර් එක ඇතුලේ දැන් HTML වලත් එහෙම HTML PHP වලත් උනත් දැන් එකම ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා නම් ඉමේජ් එකක් හරි මොකක් හරි සයිට් එකකට යන්න ඕන තැනක් හරි මොකක් හරි අපිට කිසිම ලින්ක් එකක් මුකුත් ලොකුවට ලියන්න ඕනේ නැහැ. කෙලින්ම ෆයිල් නේම් එක ගහපු ගමන් ටග් දාලා root එතන පැකේජ් එකේම තියෙනවා නම් ඒ ෆෝල්ඩර් එකේම තියෙනවා නම් ඒකෙන්ම අරගෙන දෙනවා. මුලින්ම එයා හොයන්නේ එතන. දැන් හිතන්න මම තව පැකේජ් එකක් හදනවා. මේ පැකේජ් එක. හදනවා මම හදන්න users කියලා. The students කියලා තන්න. ඒක භාෂාවකට ගමු මේ students කියලා. අලුත් පැකේජ් එකක්. මම මේකේ හදනවා අලුත් class එකක්. සන්තුනි කියලා. හරිද? සන්තුනි කියලා. දැන් මේකේ මම අර user ගේ කරපු කතන්දරේ කරන්න ගියොත් NIC වලින් object එකක් හදන්න ගියොත් බලන්න තකස් ගාලා මේ import කියන වචනයක් එක්ක මේකක් වැටුණා automatically paste කරපු ගාම වැටුණා. හරිද? ඒකයි මේ ඇත්තට මේ Eclipse වල තියෙන වාසියක් ඒක. හරිද? දැන් මෙහෙම නොදා තිබ්බොත් import keyword එක මේකත් එක්ක මුකුත් නොදා තිබ්බොත් මොකද වැටුනේ කියන එක අපි ඊළඟට බලමු. එහෙම නොදා තිබ්බොත් මෙතන error එකක් කියනවා. එහෙම type එකක් හොයාගන්න බෑ කියලා. NIC කියලා class එකක් යට හොයාගන්න බෑ කියලා. මොකද student කියන package එකේදී
ඔය පැකේජ් සිස්ටම් එකකට බලන්න ගියොත් එහෙම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ එක්ස්ටර්නල් ක්ලාසස් කියන ෆෝල්ඩර් එකේ source එක ඇතුලේ තියෙනවා ස්ටුඩන්ට් කියලා ෆෝල්ඩර් එකක්. ඒකේ තියෙන සඳුනි කියන ක්ලාස් එක. හරිද? tools කියන එකේ ඒ අදාළ ක්ලාසස් තුන තියෙනවා. හරිද? එතකොට දැන් මේ ස්ටුඩන්ට් කියන ෆෝල්ඩර් එක ඇතුලේ සඳුනි කියලා තියෙනවා. මේ සඳුනි කියන ක්ලාස් එකේදී අපිට NIC කියලා එකක් හදන්න බෑ. මොකද මේ ස්ටුඩන්ට් කියන ෆෝල්ඩර් එක ඇතුලේ NIC කියලා ක්ලාස් එකක් නැහැ. ඒකට ඒක කෙලියම මේක ඇක්සස් කරන්න බෑ. එහෙමනම් එයාට සිද්ධ වෙනවා හරිද? මෙන්න මේ tools කියන පැකේජ් එකේ NIC කියන ක්ලාස් එක එයාගේ ෆෝල්ඩර් එක ඇතුළට ගෙන්න ගන්න. ඕ ක්ලාස් එක ඇතුළට తాවකාලිකව ගෙන්න ගන්න. හරිද? අන්න ඒ වෙලේට තමයි අපි import කියන keyword එක පාවිච්චි කරන්නේ. හරිද? මෙතනදී මම කරන්නේ මොකක්ද? මේ NIC එක ගන්න කලින් හරිද? මේ පැකේජ් එකට පල්ලෙහි පැකේජ් එක කිව්වට පස්සේ මම ලියනවා import කරන්න. import export කියලා හදලා තියෙනවනේ. ආනයනය අපනයනය. හරිද? ආනයනය කරන්න import කරන්න. ගෙන්න ගන්න. මොකද්ද? tools කියන පැකේජ් එකේ හරි ඉස්සලා පැකේජ් නේම් එක දෙන්න ඕන. tools කියන පැකේජ් එකේ ඔන්න දැන් පෙන්නනවා classes ටික. Eclipse එකේ තියෙන තවත් වාසියක්. NIC කියන class එක ගෙන්න ගන්න. දැන් මේක తాවකාලිකව මේ ෆෝල්ඩර් එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. මේ ක්ලාස් එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. හරිද? ඇතුළට ෆෝල්ඩර් එකට මේ දැන් ඉම්පෝට් කරලා තියෙනවා. දැන් ඉම්පෝට් කරලා තියෙන ක්ලාස් එක ඇතුළට. ක්ලාස් එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. අන්න දැන් මට පුළුවන් මේක 95 වගේ කරන්න. මම මේක 200 ගණනක් කරන්න. දාලා මම මේක දැන් කම්පයිල් කරමු. කලර් රන් කළොත් කොහොමයි කන්සෝල් එක රන් කරන්න කලින් ඉස්සෙල්ලා අපි ඔබ්ජෙක්ට් එකේ get birthday කියන ෆන්ක්ෂන් එක කෝල් කරමු. හරි. ඔන්න දැන් මට එන රිසල්ට් එක 95යි 276 තියෙන නම්බරේ 95 10 වෙනි මාසේ 3 වෙනිදා තමයි මේ පුද්ගලයා බෙදලා තියෙන්නේ. දැන් මම මේ සඳුනි කියන ක්ලාස් එක තිබ්බේ ස්ටුඩන්ට්ස් කියන පැකේජ් එකේ. වෙන පැකේජ් එකකින් වෙන පැකේජ් එකක ක්ලාස් එකක දේවල් ඇක්සස් කරනවා නම් අපිට සිද්ධ වෙනවා මේ පැකේජ් එකේ නම කියලා ඒ ක්ලාස් එක తాවකාලිකව ගෙන්න ගන්න. හරිද? මේ විදිහට තමයි වෙන ෆෝල්ඩර් එකක තියෙන ක්ලාස් එක අපි වෙන ෆෝල්ඩර් එකක තියෙන තවත් ක්ලාස් එකක් විසින් ඇක්සස් කරන්න. ඔය import කියන keyword එකෙන්. හරිද? දැන් අපිට දැන් NIC කියන එක ගත්තානේ. දැන් අපිට age කියන එක ඕන. age එතන C new age කියලා අර right card number එකම දෙමු අපි. දාලා දැන් බලන්න මොකද්ද මේ කියන error එක. මේක හොයාගන්න බෑ කියලා කියන්නේ age කියලා type එකක් මට හොයාගන්න බෑ. හරිද? අපි C කියලා තවදුරටත් get age කියන function එකක් දාපු ගමන් මොකද වෙන්නේ? අන්න import කරා age කියන එක. හරිද? ඒ අර tools කියන package එකෙන් age කියන class එකත් automatically ටක් ගාලා import කරලා ගත්තා. හරිද? දැන් මේ user කියන එක කෙනා ඉන්නේ students ලා ගාවනේ කිව්වා මේ class එක delete කරලා දාන්න. user කියන එක මට ඕනේ කියලා. හරිද? මොන දැන් මම මේ ටික save කරා. මොන compile කරලා run කරන්න යන්න. හරි මේ identity card number එකෙන් උපදිච්ච කෙනාගේ උපන්දිනේ මේක. මේ අවුරුදු 25ක් වයසයි. හරිද? දැන් මේ student කියන package එකෙන් තමයි සඳුන කියන class එකේ tools කියන package එකේ age සහ NIC කියන classes දෙකේ methods දෙක methods කියන්නේ අතරම ඒ class එකේ objects දෙකක් හදලා methods දෙකක් call කරේ. හරිද? දැන් ওই විදිහට ළමයි සමහරවිට මේ tools කියන package එකේ හරිද? ඒ කියන්නේ අපි පාවිච්චි කරන මොන හරි එහෙම හදන්න පාවිච්චි කරන අපි වෙනම tools code කරලා තියෙනවා කියලා හිතන්න. නැත්නම් අපි හිතන්න පන්තියක ළමයි අතර මේක ටක් ගාලා විසිරවල යනවා. නොකර් සිස්ටම් එකක් හදන්න. ඔයා මේක හදනවා, මේක හදනවා, මේක හදනවා, මේක හදනවා. හැමෝම තම තමයි ක්ලාසස් ටික හදනවා. හරිද? එතකොට මේ පැකේජස් සමහරවිට මේ පැකේජස් තියෙන්නේ ළමයි අතර. ඒ ළමයි හදනවා. හරි. ඔයා ඉන්ටර්ෆේසස් ටික හදන්න. හරි. ඔයා ඔන්න database part එක හදන්න. හරිද? ඒක එක්කෙනාගේ පැකේජස්. අවසාන වශයෙන් මේ හැමෝගෙම
packages වල තියෙන classes ටික import කරලා තමයි main system එක හදන්න වෙන්නේ. හරිද? ඒත් දැන් මෙතන දෙකක් තුනක් තිබ්බොත් ප්‍රශ්නයක් නැහැ. 10ක් 15ක් තිබ්බොත් ඒත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි 2000 3000ක් තිබ්බොත් වැඩි ටිකක් අමාරුයිනේ. හරිද? ඉතින් ඒක නිසා මොකද මේක දෙත ලයින් 2000 3000ක් ලියලා ආයි පල්ලෙහාට ස්ක්‍රෝල් කරන විපාතයක් වෙනවනේ. ඉතින් ඒක නිසා අපිට මේ tools කියන package එකෙන් සියලුම classes ටික ගන්න ඕන නම් එකපාරින්. හරිද? ඔය දෙකම වෙනුවට අපිට ගහතේ මෙන්න මෙහෙම එකක්. all කියන එක SQL වල වගේ. import tools කියන package එකේ සියලුම දේ. තේරුණා? දැන් ඒතර මේ දෙක ඕනේ. මම මේ දෙක වෙනස් කරන්න. මේක වෙනුවට all. ඒතර මේ age කියන එකයි NC කියන එකයි දෙක වෙනවා. හරි කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඒතු මේ දෙකම වෙනුවට මම all කියලා call කරලා තියෙනවා. එතකොට මේ package එකේ තියෙන සියලුම දේවල් import වෙලා මේ class එකට. සඳුනි කියන class එකට. එතකොට ළමයි ඕක තමයි import කියන keyword එකේ රාජකාරිය. එතනදී ඔයගොල්ලෝ දැනගන්න ඕන කාරණාව තමයි import කියලා ගහලා ඉවරලා සලාම package name එක දෙන්න ඕනේ. ඊට පස්සේ දෙන්න ඕනේ class name එක. ඔය විදිහට තමයි system එක යන්නේ. ඒක class name එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් all කියලා දුන්නොත් සියලුම classes ටික import කරලා දෙනවා ඒ අදාළ package එකේ. ඔයගොල්ලෝ බලලා එකපාරට මොකද මේ import keyword එක ගැන කිව්වේ කියන එක. දැන් මේ පින්තූරේ තියෙන ළමයි මගේ කාමරේ. හරිද? මගේ කාමරේ මේ තියෙන්නේ. ඒකට මේ මගේ ඇඳ මේ වැඩ කරන තැන working area එක මේ listing කොහොම. දැන් මේ කාමරේ මගේ කියලා කිව්වට ඇත්තටම මේ කාමරේ මම කියලා හැදුවේ සමහරවිට මේ බිත්ති ටික විතරයි. බිත්ති ටිකේ වහලේ විතරයි. පොළොවයි උන්නම් උච්චරයි. හරිද? අනිත් මේ හැම ටූල් එකක්ම හැම දෙයක්ම මම හදපුවා නෙමෙයි. හරිද? දැන් මේ පුටුව ගත්තොත් හදලා තිබිච්ච පුටුවක් මම පර්චේස් කරා. මේ ලෑම්ප් ෂෙඩ් එක ගත්තොත් හදලා තිබිච්ච ලෑම්ප් ෂෙඩ් එක මම පර්චේස් කරා. හරිද? මේ ඇඳ ගත්තොත් හදලා තිබිච්ච ඇඳ මම ගත්තේ. පුටුත් එහෙමයි. හරිද? මම ස්ට්‍රක්චර් එක හැදුවට ස්ට්‍රක්චර් එක කියන්නේ මේ බිත්ති දැන දොරවල් වලට අදාළ ඒවා වහලේ හැදුවට අනිත් මේ ඔබ්ජෙක්ට්ස් ඒ කියන්නේ මේ අනිත් උපකරණ ටික විසරල භාෂාවෙන් කියනවා අනිත් උපකරණ ටික මේ ලයිට් අනම්මන ඔක්කොම හදලා තිබිච්ච ඒවා මම ගත්තා. හැබැයි මට හදන්න බැරි කමක් නැහැ. මේක හදන්න පුළුවන් නේ. මට ඕන මේ පුටුවක් හදන්න පුළුවන්. මෙටීරියල්ස් අරගෙන ඇවිල්ලා හදන්න පුළුවන්. නමුත් ඒ වෙනුවට මම කරේ වඩා වැඩි ක්වික් කරගන්න, ලේසි කරගන්න මම මේක පර්චේස් කරගත්තා. හරි කොහෙන් හරි හදලා තියෙන තැනකින් මේ දේවල් ගත්තා. ඉතින් ඒ වගේ ළමයි ප්‍රෝග්‍රෑමින් කරනකොට ප්‍රෝග්‍රෑම්ස් හදනකොට මේ ප්‍රෝග්‍රෑම්ස් වල සමහර කොටස් අපිට තියෙනවා libraries කියලා. libraries කියලා අදහස් කරන්නේ ඒ ප්‍රෝග්‍රෑම් එකේ සමහර කොටස් තියෙනවා හැමෝටම පොදුවේ ලෝකේ ඕන වෙන දේවල්. හරිද? ඒ ඕන වෙන දේවල් libraries වල හදලා තියෙනවා. ඒ හදලා තියෙන තැන් වලින් අපිට පුළුවන් අරගෙන අපේ ප්‍රෝග්‍රෑම් එකට ඇඩ් කරගන්න, එකතු කරගන්න, ඉන්ටිග්‍රේට් කරගන්න. හරිද? එතකොට මේ පිට හදලා තියෙන tools දැන් හරියට මම මේ කාමරේ හදලා කාමරේට බඩු ගෙනල්ලා දැම්මා වගේ. හරිද? මට අවශ්‍ය විදිහට මම ඒ ටික ගෙනාවා. හරිද? දැන් අපි බලමු Java program එකකට එහෙම library එකක් ගන්න තියෙනවද කොහෙන් හරි මොනවද ගන්න තියෙන libraries කියන එක බලමු. දැන් ඔයගොල්ලෝ Java පටන් ගන්නකොට Java install කරාට පස්සේ ඔයගොල්ලෝගේ C එකේ local disk C එකේ C drive එකේ program files වල Java කියලා folder එක හැදෙනවා.
ඒ ෆෝල්ඩර් එකේ තියෙනවා Java ඔයගොල්ලන්ගේ development kit එක. දැන් මම ගාව තියෙන්නේ Java development kit 15 version එක latest එක. Java runtime environment එකක් තියෙනවා. Java development kit එක තියෙනවා. දැන් development kit එකෙන් තමයි ළමයි දේවල් හදන්න පුළුවන්. Java runtime environment කියන්නේ Java වලින් ලියලා තියෙන යම් කිසි දෙයක් පාවිච්චි කරන්න අවශ්‍ය නම් තමයි Java runtime environment එක අවශ්‍ය වෙන්නේ. දැන් ඒතකොට කෙනෙක්ට Java වලින් දේවල් හදන්න ඕන නම් එයා JDK එක තියාගන්න ඕනේ. නමුත් එයා Java එක හදපු එකක් පාවිච්චි කරන්න විතරක් නම් එයා කරන්නේ. එයාට Java runtime environment එක විතරක් තිබ්බනම් ඇති. දැන් මම Java program කරන නිසා මම JDK එක install කරගෙන තියෙනවා. මේ JDK එකේ බලන්න තමයි library කියලා එකක් තියෙනවා. හරිද? bean කියලා configuration ඒවා ගොඩක් තියෙනවා. library. ඒකේ තියෙනවා source කියලා zip file එකක්. මේක එක JDK versions වල එක ආකාරයෙන් තියෙන්නේ. මේ zip එක දිගහැරියෝ. හරිද? extract කරගත්තොත් හරි. අපි අවසර දෙමු මෙයාට කරන්න. මේ ඉල්ලනවා මගෙන් තප්පර 40 නෙමෙයි විනාඩියක් විතර ඉල්ලනවා. හරි දැන් එතකොට extract වෙලා ඉවරයි මේ source කියන folder එකට. මේකේ ගොඩාක් මේ තියෙන java.base compiler නම් මම මේ previous classes ඒකේ මුලින්ම basic level එකේ මම java මෙන්න මේ folders වල බලන්න language net ඊට පස්සේ security time utility packages මේ විදිහට folders තියෙනවා. මේ folders ඇතුලේ හරිද ඔන්න utility package එක ඇතුලට ගියොත් එහෙම ඔන්න ඒක තියෙනවා තව Java files වගේ. මේ තියෙන හොගාලා ගොඩක්. හරිද? එතකොට දැන් ඔයගොල්ලෝ අතර ප්‍රසිද්ධම class එක තමයි මේ scanner class එක. මේ තියෙන මේ scanner class එකේ file එක දැක්කද? ඒක තමයි තන තමයි තියෙන්නේ scanner class එක. එතකොට මේ scanner class එක අපි open කරමු. notepad++ එකෙන් open දෙනවා කමන්නේ. මේක තමයි scanner class එක. හරිද? lines කීයක් විතර මේක තියෙනවද ළමයි? බලන් යනකොට අපිට lines 3054ක් තියෙනවා. හරි සන්තෝෂයි. lines 3054ක code එකක්. එතකොට මේකේ දෙන දේවල් මේව සිද්ධ වෙනවා. එතකොට මේකේ property right එක proprietary right එක තියෙන්නේ Oracle එකට. හරිද? එතකොට දැන් මේ තමයි class එක මේක මෙච්චර කියවන්න කරන්න යන්න එපා. නමුත් පුතහලිය තියෙනවා නම් බලන්න මේ දේවල් HTML codes වල දාලා run කරලා බලන්න මොනවද එන්නේ කියලා. මේක HTML code එකක් තියෙන්නේ. ඒතර මේ තියෙන්නේ මේ ලියලා තියෙන්නේ ඔක්කොම methods scanner class එකේ. හරිද? දැන් මේ scanner class එකෙන් අපිට පුළුවන් object එකක් හදලා ඉවරලා හරිද? මේ තියෙන public scanner දැක්කද? ඒක පාවිච්චි කරලා input stream source එකයි character set එක නම් ගොඩක් වෙලාවට දෙන්නේ නැහැ. මෙන්න මේක තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. public කියලා මේ scanner කියන එක. හරිද? scanner කියන එක පාවිච්චි කරලා ඒක ඇතුළට අපි දෙනවා මොන හරි මේක ඇත්තටම මේක මේ scanner කියන class එකේ scanner කියන්නේ මොකන්ද construct එක මේ system.in කියලා දෙන්නේ system එකේ දෙන input එක කියන අදහසෙන් පාවිච්චි කරලා new scanner පාවිච්චි කරලා මේ හදනවා system එකේ user inputs දෙනකොට ඒව ඇතුළට ගන්න පුළුවන් විදිහට codes. එතකොට මේ තමයි scanner class එක. හරිද? මේක කියවන අවශ්‍යතාවයක් නැහැ. නමුත් මම පෙන්නන්නේ දැන් මේක හදලා තියෙන class එකක් already. දැන් මේක කොහොමද අපේ code එකට ගන්න? හරිද? දැන් ඔයගොල්ලෝ පැහැදිලිවම දන්න දෙයක් තමයි මෙහෙම පස්සේ මේ කියන්නේ අප්ඩේට් එකක් තියෙනවා. අපි අප්ඩේට් කරමු පස්සේ. හරි. ඊට පස්සේ මේක කොහොමද code එකට ගන්න? දැන් මේ source කියන folder එකේ package එක නෙමෙයි මේවා තියෙන්නේ. මේක තියෙන වෙන කොහෙවත්. මේක C එකේ අර අස්සක ගියාට පස්සේ තමයි මේ scanner class එක තියෙන්නේ. ඒ අහුමුරු ටික set කරලා දෙන්න තමයි ළමයි ඕගොල්ලෝ environmental variables වල system එකේ path set කරා. හරිද? මේ path වල
මේ JDK එකේ මෙතන bin එක කියලා තියෙන්නේ. හරිද? මොකද 15 version එකේ bin එක විතර දුන්නම ඇති. අනිත් ඒවා set කරන්න අවශ්‍ය නැහැ. හරිද? අනිත් ඒවා හදා ගන්නවා. path set කරනවා කියලා අදහස් කරන්නේ මෙන්න මේකයි. ඒ කියන්නේ අර default libraries තියෙන folder එක එතන අල්ලලා දෙනවා computer එකේ. හරිද? ඊට පස්සේ දැන් මුලින්ම හොයනවා මේ folder එකේ තියනවද? හරිද? මේ folder එක කියලා මම අදහස් කරන්නේ අර අපේ external classes කියලා හදපු folder එකේ package එක හරි කොහේ හරි තියෙනවා කියලා. එහෙම නැත්නම් මේ set කරපු paths වලින් තැනක තමයි යා ඊළඟට හොයන්නේ. එහෙමත් නැති වුණොත් errors දෙනවා. හරිද? දැන් මම මේකේ path එක set කරලා තියෙන්නේ. හරිද? මේ scanner class එක ගන්න පුළුවන් විදිහට. හරිද? මේකේ util කියන package එකේ .java.base කියන එක Java කියන එක ඇතුලේ මට මේක දෙන්න පුළුවන් අර මගේ ෆයිල් එකට කොහොමද මගේ අර මම කලින් හදපු ක්ලාස් එකට ගිහිල්ලා sandhani.java කියලා මම මෙතන import කරනවා අර scanner class එකට java.util කියලා තිබ්බ package එකේ තිබ්බ scanner class එක. හරිද? ඔන්න ඕක තමයි මම import කරලා ගත්තේ. දැන් මෙතන මේ පෙන්නන්නේ මේක පාවිච්චි කරලා නැහැ කියලා තාම. හරි. අපි ඊළඟට එක පාවිච්චි කරන්න යන්නේ. හරි. දැන් අර scanner class එකෙන් object එකක් හදනවා. scanner class එකේ ඔන්න scanner new අපි x කියලා ගමු scanner එකේ නම object එකේ new scanner කියලා ඊට පස්සේ අර input method එක දෙන්න කියලා තිබුණානේ. දැන් දෙන්න system එකෙන් දෙන inputs කියලා. ඊට පස්සේ ඒත් කියන මේ x කියන එක තාම පාවිච්චි කරලා නැහැ කියලා අපි පාවිච්චි කරන්න යන්නේ දැන්. අපි මේක ගමු අපි හිතමු string n කියලා තැනකට තමයි user input එක ගන්න ඕනේ කියලා. එහෙමනම් අර x කියන object එකෙන් next කියන function එක තියෙනවා scanner class එකේ. අර මතකනේ අපි අර යම් කිසි student කෙනෙක්ගේ class එකක් හදලා ඒකේ object එකක් හදලා ඒකේ get id කියන එක call කරේ. ඒ වගේ මේ scanner class එකේ x කියලා object එකක් හදලා ඒ scanner එකේ තියෙනවා next කියලා method එකක්. හරිද? අපි ඕනගේ method එක බලමු. මේකේ line number 1464 වල තියෙනවා. 1064 තියෙනවා. මේ next කියන method එක. මේ තියෙන method එක. public method එක string output එක දෙන්න. ඒතර output එක දෙන එක අල්ල ගන්නවා අපි දාන string එක. හරිද? ඒතර මේක තමයි මේ next method එක අරගෙන තියෙන්නේ. දැන් එතකොට මම හිතනවා ඔයගොල්ලන්ට මේක දෙපාරක් විතර බලුවොත් මේ process එක දැන් ඔයාලට තේරෙයි. මොකක්ද මේ util package එකෙන් scanner class එක import කරලා කෙරුවේ කියන එක. හරිද? දැන් මේ next එකෙන් එළියට දාපු string output එක string n කියලා අපි දාපු class එකේ variable එකකින් අල්ලගත්තා. හරිද? දැන් මම කරන්න යන්නේ අතරම මේ n කියන එක මෙන්න මේ මෙතනට දෙන්න යන්නේ කියලා. හරිද? මෙහෙම දීලා දැන් මෙතන මෙයා කියනවා මේක close කරලා නැහැ කියලා. හරිද? ඒක මම එච්චර දැනට මේවා කරන්න යන්නේ නැහැ. ඒ කියන්නේ scan එක තවදුරටත් open කරලා තියෙනවා. ඒ කියන්නේ තවදුරටත් මේකට inputs මේ object එක හරහා දෙන්න පුළුවන්. ඒක close කරන්න කියලා කියන්නේ. නමුත් දැන් මම මේක run කරලා ඉවරලා දැන් මොකොත් එන්නේ නැහැ. මොකද මේ next කියන function එක දැන් call වෙලා තියෙන්නේ. දැන් මෙයා බලාපොරොත්තු වෙමින් ඉන්නවා string input එකක් දෙනවා. මම ඒකට දෙනවා 91යි. එතන 345යි. 10 මම කියලා. දාලා enter කරාට පස්සේ බලන්න මම මේ දුන්න identity card number එක මේ මම සේපදිලා තියෙන්නේ 12 මාසේ 12 වෙනිදා 1991. ඒතර මෙයාගේ කියන්නේ page එක අවුරුදු 29. හරිද? ඉතින් බලන්න මම මගේ code එකට මම මේ input scanner කියන මේක මම ගෙහුවේ නැහැ. හරිද? අර මම කාමරේ ලස්සන කරන්න දේවල් ගන්න මම
එකපාරට ඇප්ලයි කරා වගේ මම වෙන Java library එකක තියෙන class එකක් පාවිච්චි කරලා ඒකේ තියෙන methods පාවිච්චි කරලා මගේ කෝඩ් එකට ඒක පාවිච්චි කරලා ඒක මම ලස්සන කරගත්තා. හරින අතව ගහට අර ලස්සන දේවල් එකතු කරලා ඒක ලස්සන කරගන්නවා. ඉතින් මේක තමයි Java වල classes import කරනවා කියලා කියන්නේ. හරිද? දැන් මම මේ වෙනකන් කිව්ව කරුණු වලින් හොඳට හිතන ළමෙක්. හරිද? ප්‍රශ්න ගන්න ඕනේ මගෙන් එහෙමනම් හරි. ආ කිව්වනේ path set කරලා තියෙන්නේ library එක call කරන්නයි කියලා. එහෙනම් ඇයි path එක set කරන්නේ නැතුව Java run කරන්න දෙන්නේ නැත්තේ? Java වල errors දෙන්නේ ඇයි path set කරන්නේ නැතුව වැඩේ කරොත් කියලා. හරිද? ඒකට උත්තරේ හරි වැදගත්. මතක තියාගන්න ළමයි Java වල by default Java වල තියෙනවා package එකක් language කියලා. අර මම කලින් කිව්ව packages වල util time මේ වගේ වල තියෙනවා language කියලා package එකක්. මේ package එක by default import වෙනවා automatically. අපි import කරත් නැතත් මේක automatically import වෙනවා. මොකද ඒව වලින් තමයි ඔය integer string අරම්මන ඔක්කොම කතන්දර ටික ගහන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ package එක automatically import වෙලා තියෙන හින්දා. හරි මොකද string කියන්නේ class එකක්. හරිද? එතකොට මේ language කියන class එක ඇතුලේ තමයි අර ඔයාලගේ ඔක්කොම කතන්දර ටික තියෙන්නේ. පොත් දැන් අර string කියලා අපි class එකක් තියෙනවනේ. මම කියව string කියන්නේ class එකක් කියලා. primitive data type එකක් නෙමෙයිනේ. හරිද? මේ තියෙන මේ string කියන class එක. වෙනවද? string කියන class එක. එතකොට ඊට අමතරව දැන් ඔයගොල්ලෝ ගිය සතියේ homework එක කරනකොට ඔයගොල්ලෝ පාවිච්චි කරා නේද integer.parseInt කියලා. හරිද? ඒ පාවිච්චි කරේ මේ integer කියන class එකේ හරිද? මේ integer කියන class එකේ තියෙනවා parseInt කියලා. මම මේක හොයාගෙන යන්න පල්ලෙහාට. මේ තියෙන්නේ ඒ කියන්නේ string එකක් දුන්නාට පස්සේ ඒක අපිට integer එකක් කරලා එළියට දාන method එක parseInt එක. මේක තිබ්බේ integer කියන class එකේ. ඒක හන්දා තමයි ඔයගොල්ලෝ integer dot කියලා ඒ class එකේ parseInt කියන method එක call කරේ. මේක static දාලා තියෙන හින්දා හරිද? objects හදන්නේ මොනවක්වත් කරන්නේ නැතුව පුළුවන් ඔයාලට පාවිච්චි කරන්න. static දාලා තියෙනවා. දැන් scanner class එකේ තිබ්බ method static නොවන හින්දා string next එක static නොවන හින්දා සිද්ධ වුණා object එකක් හදලා run කරන්න. හරි දැන් ඒතකොට තේරෙනවා මේ static කියන keyword එකේ අවශ්‍යතාවය. හරිද? integer class එක, string class එක. මේ වගේ දේවල් අර language කියන class එකේ තියෙනවා. දැන් අර ප්‍රශ්නේ උත්තරේ තමයි path එක set කරලා තිබ්බේ නැත්නම් by default language package එක import කරගන්න බැරි වෙනවා. import කරගන්න බැරි වුණොත් එහෙම basic Java syntaxes ටික තියෙන්නේ ඔය language කියන package එකේ. ඕක නැති වුණොත් Java ටික ගහන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා තමයි path එක set කරන්න ඕනේ language package එක by default import කරලා ගන්න. තේරුණාද? දැන් තමයි මම Java වල සමහර කට්ටිය පටන් ගන්න තැන. නමුත් මම මැද්දෙන් තමයි මම කියන්නේ Java එකේ path එක set කිරීමේ අවශ්‍යතාවය. එතකොට ළමයි ඔයගොල්ලෝ මේ වෙනකොට දන්නවා ඇති Java වල මුල්ලා තිබ්බේ කියන්නේ Hadley Sun Microsystems කියන organisation එකේ. ඊට පස්සේ ඒක Oracle කියන organisation එකෙන් ගත්තා. දැන් Java develop කරන්නේ Oracle කියන organisation එකෙන්. එතකොට මේ අර Java library එකේ default library එක නවත්ත ගන්න තමයි Java API කියලා. බලමු APIs කියන මොනවද කියන එක. ඒකට යන්න support කියන තැන වෙන්න ඕනේ. අපි තියෙන documentation Oracle documentation කියන එකට යන්න. ඒ documentation එකේ ගොඩාක් දේවල් ගැන Oracle services වල ඒ Java කියන එකට යන්න. Java documentation එක තියෙනවා. ඒකෙත් අපිට Java standard edition එකේ මොකද editions වර්ග 4ක් තියෙනවා Java වල. Enterprise edition විදිහට ඒ විදිහට මේකේ enterprise edition
හරිද? එතකොට මේ අපි පාවිච්චි කරන ස්ටෑන්ඩඩ් එඩිෂන් එක. ඒක ස්ටෑන්ඩඩ් එඩිෂන් එකේ ડોකියුමන්ටේෂන් එකට යන්න. ඊට පස්සේ එතන තියෙනවා API ડોකියුමන්ටේෂන් එක කියලා. Application Programming Interface. හරි. ඒකෙදි අපිට නම් මෙන්න මෙහෙම page එකක්. මේකේ තියෙන අර folder structure එකම තමයි මේ විදිහටම. හරිද? අර Java base එකේ අපිට පුළුවන් යන්න Java අපි යමු පුරුදු util package එකට java.util. හරි, package එකේ සම්පූර්ණ නම ඒක කෑලි දෙකක් නෙමෙයි එකක්. හරි. java.util package එකේ අපි පාවිච්චි කරන්නේ scanner class එකනේ. මෙන්න මේ පල්ලේ හරි එකක් scanner class එක. ඔය එක. අහු කරන්නේ යනවා. අමෙති scanner class එක. එතකොට මෙතන තියෙනවා විස්තරත් එක්කම scanner class එකේ මේ දේවල් කොහොමද පාවිච්චි කරන්නේ කියලා. හරිද? විස්තරත් එක්ක දාලා තියෙනවා. මේකට පාස් කරොත් මොකද වෙන්නේ? දැන් scanner class එකේ අපි අර next කියලා අපි ඊළඟ මේ string එක ගත්තේ. හරි මේ තියෙන next එක. හරි. මේක his තිබ්බොත් next එක ඇත්තට මේක තමයි පාවිච්චි කරන්නේ. මොකද අපි string එක දාන්නේ නැහැ. නිසා next එක පාවිච්චි කරන්නේ. මේ තියෙන මොකද වෙන්නේ කියන එක finds and return the next complete token from this scanner. The complete token is preceded and followed by input that matches the delimiter pattern. This method may block while waiting for input scan. This method may block while waiting for input scan. Input එක ලැබෙන තුරු code එක ඉතුරු ටික කරන්න දෙන්නේ නැතුව block කරලා interrupt කරලා තියෙනවා. හරිද? මෙතනදී කරන්නේ ඊට පස්සේ ඒ ගත්ත එක එහෙම එළියට දානවා. ඒක අපිට පුළුවන් අපේ instance variable දෙයකට හරි static එකකට හරි ඕනම තැනකට variable එකකට ඒක ලබා ගන්න. හරිද? next කෙනෙක්. ඒ signature එක වෙනස් වෙනවා. next එකත් එක්ක string දාලා තිබ්බ next එකත් එක්ක එක එකව දාලා තියෙනවා. ඒකට අපි පාවිච්චි කරන්නේ construct එක his තියෙන එක. sorry construct එක නෙමෙයි. මේ parameters නැති his තියෙන එක. හරිද? ඒක නිසා මේ documentations කියවලා අපිට පුළුවන් අපේ යම් තැන්වලදී පාවිච්චි කරනවා නම් ඒවා use කරන්න. දැන් තව එකක් තමයි අපි ගිය සතියේ පාවිච්චි කරපු time කියන එක. හරිද? time කියන එකේ අපි year කියන එක පාවිච්චි කරා. හරි, අපි time කියන එක ඇත්තට ඔක්කොම ගත්තා එකපාරින්ම. කලින් homework එකේ මේකේ year month ඉතින් විදිහට අපිට පුළුවන් මේකේ තියෙන methods පාවිච්චි කරන්න. හරිද? static මොනවද ගොඩක් දේවල් තියෙනවා. හරි. ඒතර මේ ටික මේවා මතක තියාගන්න එහෙම අවශ්‍යතාවයක් නැහැ. නමුත් ඔයාලගේ යුනිවර්සිටි එකකින් සහ ඕනම ආයතනයකින් බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලොන්ට මේ දේවල් දැනගෙන අවශ්‍ය වුණොත් documentation එක refer කරලා මේ දේවල් ආගේ පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. එච්චරයි. හරිද? ඒතර application programming interface කියලා කියන්නේ දැන් interface එකක් කියන්නේ එළියට දෙන දේ. දැන් උදාහරණයක් හැටියට අපි ATM machine එකක් ගත්තොත් එහෙම ඒකේ interface එකක් වෙනවා. screen එක තමයි ඒකේ interface එක බවට පත් වෙන්නේ. නමුත් මේ interface එකෙන් ඇතුලේ ලොකු process එකක් තියෙනවා. ඒක අපිට පෙන්වන්නේ නැහැ. ඒක බලන්න යන්නෙත් නැහැ කවුරුත්. අපිට ඉන්ටර්ෆේස් එකත් එක තමයි ගණන් කරන්නේ. amount එක ගහන්නේ, සල්ලි ගන්න, කරන්නේ ඔක්කොම දාන්නේ කරන්නේ ඉන්ටර්ෆේස් එක. අර ඉන්ටර්ෆේස් එක කියන්නේ ස්ක්‍රීන් එක කියන එක නෙමෙයි. යූසර් ගන්න දෙනු කරන දේ. ඒකට දැන් මෙතනත් එහෙමනේ. දැන් බලන්න දැන් මේ NIC කියන මෙතඩ් එක තියෙන්නේ මේ tools කියන එක ඇතුලේ NIC කියන මෙතඩ් එක ටිකක් බරපතල කෝඩ් එකක්. හරිද? හැබැයි මෙතන බලන්න මෙයාට තියලා තියෙන්නේ හරි. වා ඕල් මේ identity card number එක ගහන්න ඇතුලේ process එකක් යනවා. ඒක වට අදාළ නැහැ interface එක. දෙනවා. දැන් scan එක බලන්න. scan එක lines 3000 ගණනක් දුර තිබ්බා. හරිද? නමුත් මේක පාවිච්චි කරන්න යන්නේ line දෙකයි. හරිද? interface එක. ඒකයි කියන්නේ application program interfaces කියලා.
ඔයාලා හදපු ප්‍රෝග්‍රෑම්ස් වල කොටස් අරගෙන ඉන්ටර්ෆේසස් විදිහට අපිට එළියට ගන්නවා පාවිච්චි කරලා අපේ අවුට්පුට් එක ජෙනරේට් කරගන්න. හරිද? හැබැයි මේක එන්කැප්සුලේෂන් එක පටලවා ගන්න එපා. මේක එන්කැප්සුලේෂන් නෙමෙයි. ඉන්ටර්ෆේස් එක කියලා දාස් කරන්නේ ලොකු කෝඩ් එකක් වෙනුවට ඒක ඉන්ටර්ෆේස් එකක් කියලා අරගෙන ඒක පාවිච්චි කරලා අවුට්පුට් එකකුත් ඒ ඉන්ටර්ෆේස් එකෙන් එළියට ලබා ගැනීම. එතකොට දැන් කතා කරපු ස්කෑනර් ක්ලාස් එකෙන් ඔයාලට හම්බෙන හෝම්වර්ක් දෙක තමයි පළවෙනි එක data feed කරන පොඩි ෆෝම් එක මෙකනිසම් එකක්. මේකේ ඔයගොල්ලෝ data feed කියන මේ ක්ලාස් එක ෆිල් කරගෙන යන්න මම මේකේ input functions වත් මොනවාක්වත් ගහුවේ නැහැ. variables වත් මොනවාක්වත්. මොකද දැන් ඔයගොල්ලන්ට ඒකෙන් හොඳ අත්දැකීමක් තියෙන හින්දා වෙන්න ඕන දේ තමයි මේ ක්ලාස් එක ඇතුළේම objects හැදුවට ප්‍රශ්නයක් නැහැ. වෙන ක්ලාස් එකකින් හැදුවත් දෙකම එකයිනේ. හරිද? මේක ඇතුළේම object හැදුවත් කමක් නැහැ. object එකක් හදනකොට හැදුවට පස්සේ මුකුත් call කරන්න කලින් නිකම්ම constructor එකකනේ call වෙන object එක හදනකොට එතකොට වෙන්න ඕනේ new object created please enter your name කියලා. ඊට පස්සේ input එකේ මම console එකේ නම දෙනවා සඳුනි ෆර්නැන්ඩෝ කියලා. output එක දෙන්න ඕනේ your name සඳුනි ෆර්නැන්ඩෝ is saved කියලා. ඒ කියන්නේ මේ සඳුනි ෆර්නැන්ඩෝ කියන එක ගන්න ඕනේ අපි දුන්න input එක. හරිද? ඊට ළඟට එන්න ඕනේ ඒත් එක්කම ඊට පස්සේ එන්න ඕනේ please enter your country කියලා. එතනදී ඔයගොල්ලෝ මොකක් හරි country එකක නමක් ශ්‍රී ලංකා කියලා දෙන්න ඕනේ. මොකක් හරි නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ එන්න ඕනේ ඒක අරගෙන ඇතුළට you are from Sri Lanka කියලා එන්න ඕනේ. හරිද? ඊළඟට ඒත් එක්කම ඊළඟට අහන්න ඕනේ දේ තමයි send yes නැත්නම් type yes හරි මොකක් හරි to get your full profile කියලා ගහුවාට පස්සේ user yes කියන එක දුන්නොත් විතරක් you are කියලා දුන්න නම සඳුනි ෆර්නැන්ඩෝ from දුන්න රට ශ්‍රී ලංකා කියලා print වෙනවා. හරිද? දැන් ඊළඟ මම තව object එකක් හදනවා. තව object එකක් හදුවම ආයි මුලින් ඉඳලා process එක එන්න ඕනේ. new object created please enter your name කියලා. දැන් එතනට මම වෙන නමක් දානවා වෙන රටක් දානවා yes කියලා බලනවා. yes කියලා කිව්වට පස්සේ මෙතනදී සඳුනි ෆර්නැන්ඩෝ ශ්‍රී ලංකා වෙනුවට එතනදී මම දාන නම් දෙක print වෙලා එන්න ඕනේ. හරිද? ඊට අමතරව දෙවෙනි homework එක තමයි currency converter කියන එක. මේකේ variables ගැන එහෙම සෑහෙන සැලකිලිමත් වෙනවා. මේ currency converter කියන class එකෙන් මුලින්ම object එකක් හදනවා මොකක් හරි. ඒ object එක හදනකොට මුලින්ම දෙන්න ඕන object created successfully කියන message එක හරියට වැඩි වුණා නම් ඊළඟට එන්න ඕනේ enter the dollar value for today කියලා. හෙලින්න dollar value එක. හරිද? හැබැයි දැන් එකපාරක් set කරාට පස්සේ ආයෙ දෙවෙනි පාර ඉල්ලන්න බෑ. හරි? ඊට dollar value එක දෙනවා මෙච්චරයි කියලා මොකක් කරේ මම කැමති ගාණක් දෙනවා. ඊට පස්සේ output එක දෙනවා dollar value එක is set කියලා please enter your rupee value කියලා. මම දෙනවා රුපියල් 400ක් කියන අදහස. එතකොට මට output එක දෙන්න ඕනේ $2.15 කියලා. කියන්නේ අර 485.35 බෙදලා උත්තරය එන එකට 2.15 එන්නේ. ඒ $2.15 කියලා ඒ දෙක කැඩිලා එන්න ඕනේ. හරිද? ඒක තමයි මේකේ කාරණාව. එතකොට දැන් මම ඊළඟට තව object එකක් හදනවා ඒ class එකේ. එතකොට ආයි අර විදිහටම පළවෙනි කේ වගේම object created successfully කියලා එන්න ඕනේ. දැන් ආයි අහන්න බෑ enter the dollar value for today කියලා. මේ වෙනුවට ඒක යම් කිසි තැනක variable එක set කරලා තියෙන නිසා already කියන්න ඕනේ dollar value for today is මෙන්න මේකයි කියලා පෙන්නන්න ඕනේ. හරිද? සහ මෙයාට ඒක වෙනස් කරන්න බෑ. කලින් object එක හදන කෙනා dollar value එක දැම්මට පස්සේ object ඔක්කොම හදන objects වලට ඒ value එක තමයි බලපාන්න. ඊට පස්සේ යාට ඊළඟට එනවා enter your rupee value කියලා. ගාබ්‍රා 500ක් කියන එක දානවා. 2.69යි බෙදුවා මෙන්න උත්තරේ. එක $2.69 කියලා ආන්සර් එක එන්න ඕනේ. හරි. එතකොට මේ ටික කරලා මට දවස් දෙකක් ඇතුළත දාන්න මම ඒ අතරේදී inheritance වීඩියෝ එකක් අප්ලෝඩ් කරා.